අද මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ තායි කරි එකක්. ඉක්මනට ලේසියෙන් හදාගන්න පුළුවන්. දැන් මේ දවස්වල නම් මේ කරි පේස්ට් එහෙම ගන්න තියෙනවා සුපර් මාකට් වල. ඒ හින්දා හරි ලේසි. මේකත් ඒ තරම් වෙලා යන රෙසිපි එකක් නෙමෙයි. මිනිත්තු 10ක් 15ක් ඇතුළතදී හදාගන්න පුළුවන්. මේක ස්ටීම් රයිස් බාස්මති එක්ක එහෙම නැත්නම් ස්ටිකි රයිස් ඕන එකක් එක්ක කන්න පුළුවන්. වෙන මොනක්වත් අවශ්‍ය නැහැ. මේ කරි එක විතරක් කන්න පුළුවන්. රෙඩ් කරි එකක් හදන්න යන්නේ මං. ඒකට ඕන වෙනවා රෙඩ් කරි පේස්ට්. මං අද අරන් තියෙන්නේ ඉස්සෝ. ඔයගොල්ලෝ කැමති නම් චිකන් මාළු ඕන එකක් ගන්න. තිබ්බටු ටිකක් අරන් තියෙනවා. තව වම්බොටු ගෙඩියක් තියෙනවා. ඔයගොල්ලෝ කැමති නම් තලන බටු උනත් පාවිච්චි කරන්න පුළුවන්. ලුණු, ෆිෂ් සෝස්, තෙල්, පොල් කිරි, සීනි ටිකක්. වතුර ඕනේ. අපි බලමු මේක හදාගන්න විදිය. මම මේක මැනුවල් 160 වලට දාලා තියෙන්නේ. ඉස්සෙල්ලා මේ කරි පේස්ට් එක කුක් කරගන්න ඕනේ. ඒ කියන්නේ තෙල් වල පොඩ්ඩක් සෝටේ කරා ගන්න ඕන. මේකට තෙල් මේස හැඳි දෙකක් විතර දාන්න. මේක සාමාන්‍යයෙන් මම මේ ඔක්කොම ඉස්සෝ ගන්න නැහැ. ග්‍රෑම් 450ක් වගේ ප්‍රමාණයට කරි පේස්ට් තේ හැඳි දෙකමාරක් වගේ ඉන්න ගන්න. ඉස්සෙල්ලා මේ පේස්ට් එක මේ තෙල් එකේ පොඩ්ඩක් කුක් කරගන්න. ගොඩාක් හයි හීට් එකක් දාන්නත් එපා. මිනිත්තුවක් විතර මේක කුක් කරන්න. ඒක කුක් වෙනකන් අපි වම්බොටු එක කපා ගමු. මේක දෙකට කපලා ආපහු දෙකට කපලා මේව ටිකක් ලොකු කොටු කපා ගන්න. ඕනට වැඩිය පොඩි කරන්න එපා. තලන බටු ගන්නවා නම් ඒ ගෙඩිය 4ට විතර කපා ගන්න. ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. පොඩ්ඩයි ඕනේ. මේ කරි පේස්ට් එක මේ වගේ මිනිත්තුවක් විතර කුක් වෙනකොට මේ වම්බටු, තිබ්බටු සහ ඔයගොල්ලන්ගේ මේ ඉස්සෝ ගත්ත ඒවා මම ඔක්කොම හොඳට සුද්ධ කරලා තියෙන්නේ. වේන් එක ඇරලා පොත්ත යවලා තියෙන්නේ. මේකේ කරි පේස්ට් එකෙන් හොඳට කෝට් වෙන්න මික්ස් කරගන්න. මේකට පොල් කිරි කෝප්පයක් විතර දාන්න ඕනේ. ගොඩක් උකුණන් පොඩ්ඩක් ඩයිලියුට් කරන්න. ඔයගලන්ට ග්‍රේවි ඕන නම් තව පොල් කිරි වතුරයි ටිකක් දාගන්න. මෙතනදී ටෙම්පරේචර් එක වැඩි කරන්න. මම 180ට ගෙනල්ලා තියෙනවා. මම තව පොල් කිරි ටිකක් දාගන්නවා. වතුර කෝප්ප භාගයක් විතර දාගන්නවා. මගේ ගත්ත පොල් කිරි එක ගොඩක් උක්කු නිසා. මේකේ ඉස්සෝ ටිකයි එළවලු ටිකයි තැම්බෙන්න වැඩි වෙලා යන්නේ නැහැ. ඒක තැම්බිලා ඉවර වෙච්ච ගමන් තව කුක් කරන්න ලොකු දෙයක් නැහැ. දාගමු. මේක ටිකක් දැන් බොයිල් වෙනකොට උකුවේගෙන එනකොට මම සාමාන්‍යයෙන් තායි කරි කනකොට ආසයි ලෙමන් ග්‍රාස් කියන්නේ සේර රහ එනවට. මේක ඒ තරම් එන්නේ නැහැ. ග්‍රීන් කරි එක වගේ ඒ තරම් මේක සේර රහ එන්නේ නැහැ. ඉන්න මම හිතුවා සේර කෑල්ලක් දාන්නම් කියලා. මේකේ හැම වෙලාවෙම මතක තියාගන්න අපි මේ කොළ ටික ගන්නෑ. යට ගොරෝසු හරිය විතරයි. මේක ගොඩාක්ම ලොකු කෑලි නෙමෙයි. ටිකක් සාමාන්‍ය සයිස් එකට කපලා
මේකට තැම්බෙන්න දාන්න. මම ඒත් එක්කම දෙහි කොළ 3-4ක් දානවා. තායි කාරීස් වල ස්පෙෂියැලිටි එක තමයි ඒකලා ටිකක් අර දෙහි ඇඹුල් රහ, සේර රහ එන එක. ඉතින් මේක දැම්මම පොඩ්ඩක් තව වැඩිපුර ෆ්ලේවර් එකක් එනවා. මේකට සමහරක් වෙලාවට අපි තායි බැසිල් දානවා. හැබැයි හැම වෙලාවෙම මේක හම්බෙන්නේ නැහැ සුපර් මාකට්ස් වල. ඒ නිසා මම ඒ වෙනුවට ඒක නොදා දෙහි කොළ දැම්මේ. මේ විදිහට මේක පොඩ්ඩක් තව උකු වෙන්න දෙන්න. මේත් එක්කම මේ වෙලාවේ පොඩ්ඩක් ලුණු ඇඹුල් ටේස්ට් කරන්න. මේකේ ලුණු චුට්ටක් මදි. අපි හැබැයි ෆිෂ් සෝස් දාන්න ඕනේ. ෆිෂ් සෝස් මේස හැන්දක් වගේ දානවා. ඉස්සෙල්ලා ෆිෂ් සෝස් එක දාලා ඉන්න ලුණු දාන්න ඉස්සෙල්ලා. සීනි තේ හැඳි දෙකක් විතර දාගන්න. ඊට පස්සේ ටේස්ට් කරලා බලන්න. ලුණු මදි නම් ලුණු ඇඩ්ජස්ට් කරන්න. තව වැඩියෙන් දාගන්න ඕන නම් වැඩියෙන් දාගන්න. ඕනට වැඩි කරන්න එපා. මොකද අපි තව ටිකක් වෙලා මේක කුක් කරනවා. මේක ගොරෝසු වෙනකොට වතුර හිඳෙනකොට ලුණු රහ ඉස්සරහට එනවා. මේක මෙහෙම පොඩ්ඩක් තව සිම වෙන්න දෙන්න, හිඳෙන්න දෙන්න. හරි දැන් අපේ කරි එක ඇති තැම්බිලා. එක බාගමු. ගොඩාක් ගොරෝසු වෙන්න ඕනෙත් නැහැ. ඕනට වැඩිය හැබැයි රණි වෙන්නත් බෑ. මොකද අපි වෙන මුකුත් කරි එකක් එක්ක නෙමෙයි කන්නේ මේක. මේකට ඕන නම් ඔයගලන්ට තව බැම්බු ෂූට් වගේ බේබි කෝන් ඒ වගේ ලෝලු දාගන්න පුළුවන්. හැබැයි එතකොට ඉතින් අර ප්‍රෝටීන් එක මිස් වෙනවා. ෆිෂ් එක ක්ලීන් කරගන්න. අපේ prawn red curry එක. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.